මේ අට්ටවිල්ලුවේ නවය වවුමේ ෂෙනල් හෝටලය ගාව පිදුරු තියෙනවා. මෙතන පිදුරු මේ සල්ලි වලට නෙමෙයි, නිකන් පිදුරු මිටි 25ක් විතර තියෙනවා. පිදුරු නැති කවුරු හරි ඉන්නවා නම් ඇවිල්ලා අරගෙන ගිහිල්ලා ගවලෙන හදාගන්න පුළුවන්. ඕන කෙනෙක් ඇවිල්ලා අරන් යන්න. මෙතන ෂෙනල් හෝටල් නවය වවුම, ඒ කියන්නේ පුත්තලමේ අට්ටවිල්ලුවේ පිදුරු නැති කවුරු හරි ඉන්නවා නම් ඇවිල්ලා අරගෙන ගිහින් හදාගන්න ගවලෙන නිකන් සල්ලි වලට නෙමෙයි. මෙතන පිදුරු මිටි 25ක් විතර ඇති. ඒක අරන් ගිහින් හදාගන්න නැති කවුරු හරි ඉන්නවනම් හදාගන්න. මෙතන තමයි තියෙන්නේ. මේ කඩේ ගාව තමයි තියෙන්නේ. කඩේ ඉස්සරහා දාලා තියෙනවා. ඇවිල්ලා අරන් යන්න පුළුවන්. ඇවිල්ලා අරගෙන ගිහින් ඔයාලා ගවලෙන හදාගන්න. සල්ලි වලට නෙමෙයි නිකන් මේක. නැති කට්ටිය කවුරු හරි ඉන්නවනම් ඇවිල්ලා අරන් යන්න. මේ අහල පහල අය ඉන්නවනම් ඇවිල්ලා අරගෙන යන්න. නිකන් දෙන්න. කීප දෙනෙක් අරගෙන ගිහිල්ලත් තියෙනවා. ඉතින් තවත් තියෙනවා මෙතන මිටි 20ක් 25ක් ඇති මගේ හිතේ. ඒකත් ඔය නැති කවුරු හරි ඉන්නවා නම් ඇවිල්ලා අරගෙන යන්න. ඉතින් බොරුවට මේ නත්තලෙන් පස්සේ වැඩක් නෑනේ. මං ඉතින් පාර අයිනෙන් දාලා තිබ්බෙත් ගන්න කෙනෙකුට ගන්න. එනකොට තවත් ඉතුරු වෙලා තියෙනවා. තවත් පොඩි වෙලාවක් තියෙන්නේ. නැති කවුරු හරි ඉන්නවා නම් මේක ෂෙයා කරන්න. කරලා නැති කවුරු හරි ඉන්නවා නම් මේ නවය බව අට්ටවිල්ල පුත්තලමේ ඇවිල්ලා අරගෙන යන්න. අපරාධේ බොරුවට නිකන් සල්ලි දීලා ගන්න මේක නිකන් අරන් ගිහින් හදාගන්න.